සුබ දවසක් කියලා ඔයාලා වඩාත් සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ලෝකෙම ප්‍රසිද්ධ ආහාරයක් වන corn dog කොහොමද අපි ලේසියෙන්ම ගෙදරදී හදාගන්නේ කියලා. ඉතින් අපි වීඩියෝ එක පැත්තට ගිහින් බලමු අපේ corn dog ටික කොහොමද හදන්නේ කියලා. ඉතින් අපිට මේ සඳහා අවශ්‍ය වෙන chicken sausages 5ක් මේක ඔයාලට කැමති ප්‍රමාණයෙන් ගන්න පුළුවන්. පාන් පිටි කෝප්පයක්, බිත්තරයක්, කිරි කෝප්ප කාලක්. ඔයාලට පුළුවන් මේක fresh milk හරි නැත්නම් ගෙදර තියෙන පිටි කිරි වලින් උනත් හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේකට සාමාන්‍ය වතුර නම් භාවිතා කරන්න. ඒ වගේම baking powder තේ හැන්දක්, ලුණු තේ හැඳි භාගයක්. කෙඹුරු තෙලේ බෙද ගැනීම සඳහා අවශ්‍ය පමණ තෙල්. ඉතින් අපි භාජනයක් අරගෙන ඒකට අපේ පාන් පිටි කෝප්පය, baking powder, ලුණු දාලා හොඳින් කවලම් කරගන්න ඕන. ඊළඟට මේ වගේ මැදින් වලක් වගේ හැදෙන විදිහට පිටි ටික පැත්තට කරගෙන අපේ බිත්තරය ඒක මැදට දාලා මේ විදිහට හොඳින් කවලම් කරන ගම අපි අපේ කිරි කෝප්ප කාලත් මේකට දාගන්න ඕන. ඉතින් අපි අපේ මේ කිරි දාගෙන අපි මේක හොඳින් බැටර් එකක් හැදෙන විදිහට මේක හදාගන්න ඕනේ. ඉතින් ඔයාලා ගත්ත කිරි ප්‍රමාණය මදි වුණොත් ඔයාලා ඉතුරු හරියට වතුර ටික ටික දාගෙන බැටර් එකක් වෙනකම් මේක හොඳින් මේ විදිහට කවලම් කරගෙන මේකෙන් හොඳ බැටර් එකක් හදාගමු. ඉතින් දැන් අපේ බැටර් එක හරි. බැටර් එක මෙන්න මේ වගේ ඝනත් නැති, දියාරුත් නැති මධ්‍යම ප්‍රමාණයට තියෙන බැටර් එකක් තමයි අපි මේකේ හදාගන්න ඕන. ඉතින් ඒ වගේ මට ඇත්තටම සමා වෙන්න මට කලින් පොඩි දෙයක් සඳහන් කරන්න අමතක වුණා. අපිට මේ සඳහා බාබකියු ස්ටික් අවශ්‍ය කරන අපේ මේ corn dog එක හදාගන්න. ඉතින් ඇත්තට මේ අවස්ථාවේ මමත් සුපිරිවෙන්සල් 2-3කටම ගියා. නමුත් මටත් හොයාගන්න බැරුණා මේ බාබකියු ස්ටික් එක. ඉතින් මම ඒ සඳහා අපි හැමෝටම හොයාගන්න පුළුවන් අපේ දේශීය අමුද්‍රව්‍යයක් මේකට යොදාගත්තා. ඉතින් මේ තියෙන්නේ අපි හැමෝටම හොයාගන්න පුළුවන් පොල් ඉරටු. ඉතින් ගමේ ඉන්න කෙනෙක්ට උනත් මේ අපේ corn dog එක ගෙදරදිම හදලා බලන්න පුළුවන් මේ පොල් ඉරටු භාවිතා කරලා. ඉතින් දැන් අපි බලමු අපේ corn dog ටික හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ සඳහා අපි හදාගත්ත බැටර් එක අරගෙන මේ වගේ උස වීදුරුවක් ගන්න. මේ බැටර් එක ඉතින් 0ට මේ වීදුරුවට දාගන්න ඕන. මේ විදිහට අපේ මිශ්‍රණය වීදුරුවට දාගත්තට පස්සේ අපේ මේ සොසේජස් ටික අරගෙන මේ විදිහට යාන්තමට එළියට එන විදිහට අපේ සොසේජස් එක ඇතුළට ඉරටුව මේ විදිහට යවා ගන්න ඕන. ඉතින් දැන් අපේ මේ සොසේජස් ටික ඉරටු වල ගහගෙන ඉවරයි. ඉතින් අපි දැන් බලමු කොහොමද අපි මේක බැටර් එකේ දවට ගන්න කියලා. ඉතින් අපි මේ විදිහට අරගෙන මේක බැටර් එකට දාගෙන එහෙම දාලා මේ විදිහට අපේ බැටර් එක මේකේ හොඳට දැවටෙන විදිහට මේක හොඳින් ඊළඟට තියෙන්නේ අපි මේ විදිහට ඝනයට දවට ගත්ත අපේ සොසේජස් corn dog ටික ගැඹුරු තෙලේ බෙද ගන්න. ඉතින් අපි දැන් මේ විදිහට අපේ තෙල් තාච්චිය ලිපි තියාගෙන තෙල් හොඳින් රත් වුණාට පස්සේ අපේ මේ corn dog එක මේ විදිහට හොඳින් දවටගෙන
මේ විදිහට හොඳින් බෙද ගන්න ඕන. ඉතින් ඔයාලා මේ සඳහා ගැඹුරු භාජනයක් පාවිච්චි කරන්න. එහෙම නැත්නම් තරමක් පැතලි කකුණක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපේ corn dog එක මුල් පාටට විගෙනකොට අපි මේක හොඳට golden brown පාටට පෙදලා තියෙන්නේ. ඉතින් මේ අවස්ථාවේදී මේක ලිපෙන් බා ගන්නවා. ඉතින් අපි අපේ මේ ඉතුරු corn dog ටිකත් මේ විදිහට හොඳින් බෙදගමු. මේ බෙදගත්තට පස්සේ බලමු අපේ corn dog ටික කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ අද දවසේ අපි හදාගත්ත අපේ corn dog ටික. ඉතින් ඔයාලත් මේ රසය මේවා හදලා ඔයාලගේ පවුලේ කට්ටියත් එක්ක මේ රසය විඳ ගන්න. ඉතින් ඔයාලට දිගට මාත් එක්ක හිටියොත් මේ වගේ විවිධ જાතියේ කැම වර්ග හදන විදිහ ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඔයාලා තාමත් මාව subscribe කරපු නැති කෙනෙක් නම් දැන්ම subscribe button එක click කරලා bell icon එක press කරලා අද මාත් එක්ක එකතු වෙන්න. ඉතින් ඒ වගේම ඔයාලගේ අදහස් යෝජනා, ඒ වගේම ඔයාලට මේව හදද්දී මතුවෙන ගැටලු එහෙම කමෙන්ට් එකක් විදිහට මට දාන්න. මම හැම එකකටම පිළිතුරු එවන්න. ඉතින් ඔයාලා මේකට කැමති නම් ඔයාලා මේක තව කෙනෙක්ට වටිනවා කියලා හිතනවනම් පුංචි like එකක් දාලා share කරන්න. ඉතින් ආයෙත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් ඔයාලව හමු වෙනකම් ඔයාලට සුබ දවසක්.